හෙලෝ හැමෝටම කොහොමද? ඉතින් ඔන්න Travel with Picnic පොඩ channel එකේ මම ගොඩ කාලෙක ඉඳන් බලන් හිටපු හීනයක් හැබෑ වෙන්නයි යන්නේ. ඔයගොල්ලන්ට පේනවා ඇති සබ්ස්ක්‍රයිබර්ස්ලා 999 සීමාවෙත් ඉන්නේ. තව එක සබ්ස්ක්‍රයිබර් කෙනෙක් ආවොත් සබ්ස්ක්‍රයිබ් 1000 වෙනවා. ඉතින් මේ මා ගාව තියෙන ලයිව් කවුන්ට් එක අපි ටිකක් වෙලා බලන් ඉමු සබ්ස්ක්‍රයිබර්ස් 1000 වැටෙන්නේ මට කොහොමද කියලා. ඉතින් ගොඩ කාලෙක ඉඳන් මම මේ හීනය බලන් හිටියා. ඉතින් චැනල් එක හදපු දවස්වල ඉඳන්ම සබ්ස්ක්‍රයිබ් 1000 එනකන් ගොඩක් බලන් හිටියා. අපි බලමු ටිකක් වෙලා බලන් ඉමු සබ්ස්ක්‍රයිබ් 1000 මට එන්නේ කොහොමද කියලා. මෙතන වැටෙනවා ලයිව් කවුන්ට් එක සබ්ස්ක්‍රයිබ් 1000 එද්දි. 999 මොහොත තියෙන්නේ 990 ඔව් 990 විතර සතියක් විතර තිබ්බා. මොකද මං වීඩියෝස් දැම්මේ නැහැ. ඔයගොල්ලෝ දකින්නත් ඇති. ඊට පස්සේ ඔන්න දැන් වීඩියෝ එකක් එනවා කියලා ට්‍රේලර් එකක් දැම්මා. ඊට පස්සේ සබ්ස්ක්‍රයිබ් ගානක් වැඩි වුණා. 999යි. ඔව් ඔන්න සබ්ස්ක්‍රයිබ් 1000 වුණා. ඉතින් පුදුම සතුටක් තියෙන්නේ. චැනල් එක හදපු දවස් වල ඉඳන් පුදුම කට්ටක් කෑවා සබ්ස්ක්‍රයිබ් ගාන වැඩි කරගන්න. ඉතින් ටික කාලයක් ගියා. ඒ වුණාට මට හරි සතුටුයි සබ්ස්ක්‍රයිබ් ගාන වැඩි වුණා කොහොම හරි. ඒක චැනල් එකේ මාත් එක්ක මුල ඉඳන් හිටපු හැමෝම දැක්කා කොහොමද මගේ සබ්ස්ක්‍රයිබ් ගාන වැඩි වුණේ කියලා. ඒත් එක්කම මේ චැනල් එක හදපු දවසේ ඉඳන් මට උදව් කරපු ගොඩ දෙනෙක් ඉන්නවා. ඒ හැමෝටම thanks කරනවා. මොකද ඒගොල්ලෝ තමයි සබ්ස්ක්‍රයිබ් කරලා ඊට පස්සේ අනිත් අයට සබ්ස්ක්‍රයිබ් කරන්න කියලා එහෙම මේ මට්ටම වෙනකන් ගෙනාවේ. ඊට පස්සේ තව සමහරු උදව් කරා ට්‍රැවල් කරන තැන්වල තොරතුරු එවලා ඊට පස්සේ සමහරුන්ව මං ඒ තැන්වලට එක්කන් ගියා. ඉතින් මේ වෙලාවේ ගොඩක් මතක් කරන්න ඕනේ උදව් චැනල් එක හදපු දවසේ ඉඳන්ම උදව් කරපු එක අයියා කෙනෙක් ඉන්නවා, දේශාන් අයියා. මාත් එක්ක මහකන්දරාවේ වීඩියෝ කරන්න ගියා. ඊට පස්සේ මගේ පවුලේ අය අම්මා. ඉතින් හැමෝම මතක් කරන්න ඕනේ ඉස්සරහදී අපි තව වැඩ ටිකක් කරමු. මේ සතිය අනිවාර්යෙන් මම වීඩියෝ එකක් දානවා. යුනිවර්සිටි එකේ වැඩත් එක්ක ටිකක් මග හැරිලා තිබ්බ වීඩියෝ දාන එක මේ සතියේ සිකුරාදා හෝ සෙනසුරාදා දිහාට අනිවාර්යෙන් වීඩියෝ එකක් වැටෙනවා. එහෙනම් දිගටම මාත් එක්ක රැඳී සිටින්න. Travel with Picnic පොඩ්ඩක් subscribe කරලා නැත්නම් subscribe කරන්න. Instagram එක, TikTok එක, Facebook එක මේ තුනම තියෙනවා. මේ තුනේම වීඩියෝස් තියෙනවා. ඒ හැමදේම ඔයගොල්ලන්ට බලන්න කියලා ආරාධනා කරනවා. එහෙනම් හැමෝටම සුබ දවසක්.